සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට ගොඩ දවසකින් තමයි මට මෙහෙම හරි වීඩියෝ එකක් ගේන්න පුළුවන් වුණේ ඇත්තටම වැඩ වැඩි මේ දවස්වල හොඩර වලට හිර වෙලා ඉන්නේ ඉතින් ඉක්මනටම ලස්සන ඩිසයින් එකකින් වීඩියෝ එකක් කරන්න බලාගෙන ඉන්නවා ඒක කරන්නවත් වෙලාව නෑ මට ඉතින් පුළුවන් ඉක්මනට මම මේ වීඩියෝ එකක් දානවා ඒ වගේම කියන්න ඕනි ඔයාලා චෙරෙපු ඩිසයින් කරන්න හිතාගෙන ඉන්නවා නම් ඒකට අවශ්‍ය කරන අමුද්‍රව්‍ය මගෙන් ගන්න පුළුවන් මගේ WhatsApp නම්බර් එක දෙන්නම් කමෙන්ට් එකක් දාලා WhatsApp නම්බර් එක ඉල්ල ගන්න ඒ හරහා ඔයාලට ඔඩරේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් විදිහ මම කියන්නම් එතකොට ඔයාලට DSI එකෙන් හොඳම ग्रेड वन क्वालिटी स्लीपर्स तमाइ गांडती एतकोट तब नॉर्मल एवती है ना अभी डिजाइन कराने वेडियम गाने डीएसआई के मेक एतरम होंद बिजनेस निधासाक नदी थारम ऑर्डर तीयनवा दैन टत् मम दैंग और तुना इतर वेनवा मे वेनका ताम हेम ऑर्डर नैति वेला है मुकद सेरेपु की दे कौरुतानवा दैंग अनेक गोडाक सेरेपु मिलाई दी मे वगे अपट डिजाइन करला लोगों का नांग वर्ट ने मैं यहाँ पे सामान एक मेवा देने हाथी या दा हाथ तर वागे मुदल कटे थिंग एक निशा और मैं किने गान ना खाते बात मात होंदा एक मंट के वेने ने है एक निशा ओयाला तुच्छा कल्ला बालान गेदर टेबला इन्ने का मां मेवा गे फोड़ दिया खारी करला කියක් මාරි හොයාගන්න උත්සාහ කරන්න කියලා මං ඉල්ලනවා. ඉතින් මං ගිහිල්ලෙන්නම් අදට ඉක්මනටම ලස්සන වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් සුබ දවසක් හැමෝටම පරිස්සමෙන් ඉන්න මගේ channel එකත් subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා.